ඉතින් අද අරගෙන ආව විශේෂ වීඩියෝ එකක්. ඔයාලා ගොඩ දෙනෙක් ඉන්නවා මගෙන් මෙන්න මේ වීඩියෝ එක ගේන්න කියලා. ඉතින් ඒකට විසඳුම විදිහට මම අද මේ වීඩියෝ එක ගෙනාවා. ඇත්තටම වීඩියෝ එක අද කතා කරන්නේ අපි එහා කට් එකක් කරගන්න ගියාම අපි එහා කට් එක තෝරගන්න අනිවාර්යෙන් අපි මූණේ හැඩයෙන් බලා ගන්න. අපි මූණේ හැඩය බලා ගන්න සරල විදිහක් තමයි මම අද කතා කරන්නේ. ඒකට විසඳුමක් අද මූණේ හැඩය බලා ගන්න විසඳුමක් අද මේ වීඩියෝ එකේ තියෙනවා. ඉතින් අද වීඩියෝ එක අරගෙන ආවේ ඔයාලා වෙනුවෙන්මයි කියලා කිව්වනේ. ඉතින් මම අද අරගෙන අවිල්ලා තින්නේ ඇප්ලිකේෂන් එකක්. මේක ෆෝන් එකට දාගන්න පුළුවන්. ඉතින් මේ ඇප් එක හරහා ඔයාලට පුළුවන් තප්පර ගානකින් ඔයාගේ මූණේ හැඩය බලා ගන්න පුළුවන්. ඔයාලට තප්පර ගානකින් ඔයාගේ මූණේ හැඩයට ගැළපෙන hair cut කීපයක් සහ මේ කට් කීපයක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් අපි බලමු මේ ඇප් එකෙන් කොහොමද අපි වැඩක් ගන්න කියලා. ඒ වගේම මම අද ඔයාලට කියා දෙනවා මේ ඇප් එක නැතත් අපි කොහොමද අපේ මූණේ හැඩයට hair cut එක හොයාගන්නේ කියලා. හොඳයි යාළුවනේ, එහෙනම් ඔයාලට පුළුවන් මේ ඇප් එක ඕපන් කරගෙන මේ විදිහට ඉස්සරහට යන්න. සාමාන්‍ය ඇප් එකක් ඕපන් කරන ආකාරයෙන්ම next button එක ඔබලා ඉදිරියට යන්න පුළුවන්. මුල්ම වතාවේ පමණයි මෙහෙම වැටෙන්නේ. මේකෙදි මෙයාලා අහනවා full version එක අවශ්‍යද කියලා. අපිට අවශ්‍ය නැහැ. ඊට පස්සේ යාළුවනේ අපේ මූණ ස්කෑන් කරන්න මෙයාලා ඉල්ලනවා. අපි මේ නිල් පාට බටන් එක ඔබලා අපේ මූණ ස්කෑන් කරන විදිහට කැමරාව ඔන් කරගන්න ඕනේ. ඔන්න යාළුවනේ, ඊට පස්සේ අපිට දැන්වීමක් ප්ලේ වෙනවා. ඊට පස්සේ ඒක අයින් වුණාට පස්සේ අපිට මෙතන මේල්ද ෆීමේල්ද කියලා අහනවා. ඊට පස්සේ අපිට කන්ටිනියු කරගෙන යන්න පුළුවන්. අපි බලමු. ඊට පස්සේ මෙතන තව මොකක්ද අහනවා? මෙතන අහනවා සෙල්ෆි කැම් එක ඕපන් කරන්නද කියලා. ඊට පස්සේ අපි ඒකට ඇක්සස් දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට යාළුවනේ අපේ කැමරාව ඕපන් වෙලා අපේ කැමරාවෙන් අපේ මූණ ස්කෑන් කරගන්නවා. මතක් කරන්න ඕනේ යාළුවනේ, මේකට අනිවාර්යයෙන්ම data on කරලා තියෙන්න ඕනේ. දැන් අපේ ලබාගත් මේ රූපය ඇනලයිස් කරලා අපිට මොකද්ද දෙන්නේ කියලා අපි බලමු. ඔන්න යාළුවනේ, ඉතින් අපේ ට්‍රයැන්ගල් පේස් එකක් තමයි මගේ තියෙන්නේ කියලා වැටෙනවා. ඔන්න ඒක ඕකේ කරාට පස්සේ ඔන්න යාළුවනේ සයිට් එකට ගිහිල්ලා ඇප් එක ඕපන් වෙලා අපිට ගැලපෙන hair style, beard style ඒ වගේ දේවල් වැටෙනවා. අතරින් පතර වෙළඳ දැන්වීම් ප්ලේ වෙනවා. ඒව ගණන් ගන්න එපා යාළුවනේ. ඒක ඒ වුණාට මේ ඇප් එක ගොඩක් හොඳයි. ඉතින් අපි බලමු ඉස්සරහට ගිහිල්ලා මේ ඇප් එකේ අපිට මට ගැලපෙන මොනවද hair cut ඒ වගේ දේවල් තියෙන්නේ මොනවද කියලා බලමු. hair style මොනවද හොඳ මේක බලන්න මට ගැලපෙනේව මට පෙන්නනවා. මේ විදිහට දැන් ඔයාගේ මූණත් ස්කෑන් කරලා මේකට දැම්මහම අනිවාර්යයෙන්ම ඔයාට ගැලපෙන දෙක තුනක් පෙන්නනවා. මෙතන මේ full version එක නොවන නිසා අපිට ගොඩක්ම පෙන්වන්නේ නැහැ. ඉතින් full version එක ගන්න පුළුවන් නම් හොඳයි. නමුත් ඒක අපි කරන්නේ නැහැ. අපිට මේක සරලව බලාගන්න. මම මේක වැඩිපුරම මූලික කරගත්තේ යාළුවනේ මේ අපිට ගැලපෙන hair cut එක තෝරගන්න නෙවෙයි. අපේ මූණේ හැඩේ බලාගන්න තමයි මේ ඇප් එක මම ගොඩක් යූස් කරන්නේ. ඉතින් මෙතන අපේ ප්‍රොෆයිල් එකක් විදිහට මේක අපි රෙජිස්ටර් වුණාම හැදෙනවා. ප්‍රොෆයිල් එකක් විදිහට ඉදිරියේදී යාළුවනේ මම ඔයාලට පෙන්නන්නම්. දැන් මේ ඔයාලට පේනවා ඇති ලස්සන hair cut වර්ග. මේක ගොඩාක් ඔන්ලයින් මේක data on කරලා තියෙන්න ඕනේ. ඉතින් මේක අපිට data on කරලා තියෙන නිසා මේ හැම වෙලේම අපිට අලුත් දේවල් පේනවා. මෙතන මේ සෙටින් වර්ග නැවත ස්කෑන් කරන්න පුළුවන් අපිට මුහුණ. ඉතින් ඒ විදිහට අපිට මේ අලුත් ඒ කට් එක පිළිබඳ විස්තරයකුත් එයාලා දෙනවා. ඒක මම හිතන්නේ ඒක ඉංග්‍රීසියෙන් තියෙන. ඉතින් අපිට ඒක ට්‍රාන්ස්ලේට් කරලා බලන්න පුළුවන්. ඉතින් මේ කට් එක පිළිබඳ විස්තරයකුත් දෙනවා. රැවුල් කට් එකක් නම් රැවුල් කට්, කොණ්ඩ කට් එකක් නම් කොණ්ඩ විලාසිතාවක් තෝරගන්න පුළුවන්. මෙතන තියෙනවා අපිට පුළුවන් යාළුවනේ ඉස්සරහට මම පෙන්නන්න. මේ තියෙන්නේ යාළුවනේ අපේ මේ සෙටින් සෙටින් වල මේ තියෙන ප්‍රොෆයිල් එක තියෙනවා. මේ විතර අපිට ෆීමේල්ද මේල්ද කියලා දාන්න පුළුවන්. අපේ මේ මුහුණු හැඩේ ඕන වෙනස් කරන්න පුළුවන්. අපිට කස්ටමයිස් කරලා ගන්න පුළුවන්. අපිට ඕනි නම් අපිට ඕනි විදියට ඒක මේ ඒ විදියට කරන්න පුළුවන් යාළුවනේ.
ඉතින් යාළුවනේ ඔයාලා වෙනුවෙන් තව දෙයක් මම කියන්නම්. ඇත්තටම යාළුවනේ අපි Google එකෙන් කොහොමද අපිට අපේ මූණට ගැලපෙන hair cut එකක් හොයාගන්න කියලා මම ඔයාලට පෙන්නන්නම්. දැන් අපි මේකෙන් hair cut අපේ face එකේ හැඩේ හොයාගන්න විදිහ අපි බැලුවානේ. අපි බලමු මේ app එක නැතුව අපේ මූණට ගැලපෙන hair cut එකක් beard cut එකක් හොයාගන්නේ කොහොමද කියලා අපි බලමු. එහෙනම් යාළුවනේ මුලින්ම අපි අපේ web browser එකට ඇවිල්ලා ඊට පස්සේ අපිට පුළුවන් search bar එකට යන්න. search bar එකේ ඔයා type කරන්න. ඉතින් යාළුවනේ මම මෙතන search කරන්නේ triangle face shape haircut foreman කියලා. ඉතින් මම එහෙම ගහන්නේ මගේ මූණු හැඩේ ඒක නිසා. දැන් ඔයාලා ගහන්න ඕනේ මෙතන type කරන්න ඕනේ ඔයාට අර app එකකින් පෙන්නපු හැඩේ දාලා haircut කියලා දාලා foreman කියලා දාන්න. එතකොට පිරිමියාගේ ඒවම තමයි එන්නේ. දැන් මම මෙතන ගහපු විදිය පොඩි වැරද්දකුත් තියෙනවා. ඉතින් ඒක අපි නිවැරදි කරගෙන අපේ Google result එකට ගිහින් බලමු මොනවද තියෙන්නේ කියලා. දැන් යාළුවනේ මෙතන විවිධ වෙබ් අඩවි තියෙනවා. මේ වෙබ් අඩවි වල ඇත්තටම ගොඩාක් වැදගත් වෙන haircut සහ haircut වල විස්තරයක් තියෙනවා. ඒ haircut මොන වගේ තැනකටද ගැලපෙන්නේ කියලා පවා තියෙනවා. ඉතින් යාළුවනේ ඒ වගේම මේ කියන්නේ කිසි වැඩකට නැති වෙබ් අඩවිත් තියෙනවා. ඉතින් යාළුවනේ තව දෙයක් විශේෂයෙන් කියන්න ඕනේ ඔය Google එකේ search කරාම මොන හරි image කියලා තියෙනවනේ. ඒ image කියලා තියෙන එකෙන් search කරන්න එපා. මොකද එතන පෙන්නන්නේ යාළුවනේ ඒ කියන්නේ විස්තරයක් පෙන්වන්නේ නැහැ. සමහරට ඒ කට් එකේ තියෙන නම නෙවෙයි ඇත්තම කට් එකක් තියෙනවා නම් ඒ කට් එකේ ඇත්ත නම නෙවෙයි ඒක සඳහන් වෙලා තියෙන්නේ. ඒ වගේ වැරදි අඩුපාඩුත් තියෙනවා. ඒ නිසා මේ වෙබ් අඩවියකටම යන්න. දැන් මේ බලන්න මේ වෙබ් අඩවියේ ඒ කට් එක පිළිබඳ විස්තරයකුත් තියෙනවා. හැබැයි මේ වෙබ් අඩවිය තියෙන්නේ කීපයයි. ගොඩක් නැහැ. ඉතින් ගොඩක් තියෙන එකක් තමයි අපි තෝරගන්න ඕනේ. අපි බලමු ඊළඟට වෙබ් අඩවියකට ගිහිල්ලා මොන වගේ අපිට මේ බලා ගන්න පුළුවන්. ඒක බලන්න ඕන මන්ත මේ යන වෙබ් අඩවිය ඔයාලට බලා ගන්න පුළුවන් හොඳ එකක්ද නරක එකක්ද කියලා. මම මේ අනේක නම් සාමාන්‍යයෙන් හොඳ එකක් කියලා තමයි මට හිතෙන්නේ. මොකද මම වෙනදත් මේකට යනවා එක තොරතුරු එක රිසර්චින් වලට රිසර්ච් කරද්දි මම එක ඒවා ඉගෙන ගද්දි මම යන වෙබ් අඩවිය තමයි මේක නම් මේ Pinterest එක මේක නම් තියෙන ගොඩාම ඡායාරූප. ඉතින් ඡායාරූප එහෙම බලන්න ඕන නම් ගොඩාක් අට වර්ග ඉතින් ඒකෙන් බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙහෙම පල්ලට ගිහිල්ලා අපිට හොයාගන්න පුළුවන්. දැන් අපි ගැහුවේ haircut එකක නමක් ගැහුවනේ. ඉතින් ඒ නම අනුව තමයි මෙතන search වෙන්නේ ගොඩක්. එතකොට මෙතන මේ තියෙනවා මේ top 10 hairstyle කියලා. ඉතින් මෙතන 10ක් තියෙනවා කියලා කියන්නේ. එතකොට ප්‍රධාන haircut 10ක් අපිට මෙතන තියෙනවා. යාළුවනේ තව දෙයක් තේරුම් ගන්න අපි මම කලිනුත් ඔයාලට කියලා තියෙනවා ප්‍රධාන haircut වලට අමතරව ඒ අනුසාරයෙන් අනු haircut තියෙනවා. ඒ කියන්නේ ඒ haircut එකට අනුබද්ධ මේ තව පොඩි කොටස් තියෙනවා haircut. ඉතින් ඒවා අතර ඒවට මේ විකාරය වගේ එකට විකාර වගේ haircut තියෙනවා. ඉතින් බලන්න අපි නිතරම ගහන haircut ප්‍රධාන haircut එකක ඒ අනුසාරයෙන්ම ඒ විදිහටම පොඩි වෙනසක් කරලා වෙන haircut එකකුත් තියෙනවා. මම ඒක ගැන හොඳ විස්තරයක් කරලා තියෙනවා යාළුවනේ මගේ වීඩියෝ වල. ඔයාලට පුළුවන් ඒක බලන්න මේ site එකේ යාළුවනේ ගොඩාක් මේ ෆොටෝස් පැහැදිලිව දීලා තියෙනවා. ඒ කට් එක පිළිබඳ විස්තරයකුත් පැහැදිලිවම දීලා තියෙනවා. ඔන්න ওই විදිහට ඔයාලට පුළුවන් යාළුවනේ මේ haircut එකක් මේ හොයාගන්න අර ඇප් එක පාවිච්චි කරලා ඔයාගේ මූණු හැඩේ හොයාගන්න ලේසියි. ඉතින් ওই විදිහට ඔයාලට පුළුවන් යාළුවනේ. අපිට පුළුවන් යාළුවනේ මේ මෙන්න මේ මම දැන් ට්‍රාන්ස්ලේට් කරා. ඇත්තටම යාළුවනේ මේක ගොඩක් වැදගත්. මොකද මෙහෙම ට්‍රාන්ස්ලේට් කරලා ඔයාලට පුළුවන් මේ hair cut එක කපන විදිය පවා මෙතන තියෙනවා. සමහරවිට කපන විදියක් තියෙනවා නැත්නම් ගැලපෙන්නේ කොතනද? ඒ වගේ තියෙනවා. ඉතින් ඔයාලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් මම පහතින් දාලා තියෙන ඔයාලට ලින්ක් එක. ඔයාලට ලේසියෙන්ම ගිහිල්ලා Play Store එකේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඉතින් ඔයාලට මේකේ නම බලලා ඔයාලට සර්ච් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේක try කරලා බලන්න. ඉතින් ඒ වගේම යාළුවනේ වගේ ඉල්ලීමක් කරන්න කැමති මේ ඇප් එක පාවිච්චි කරලා මේ ක්‍රම ටික පාවිච්චි කරලා ඔයාලට ලේසි වුණාද අමාරු වුණාද ඔයා වැඩි කරගත්තද කියලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා අපිට කියන්න. එතකොට ඉස්සරහ වීඩියෝ එකේදී ඔයාලට තේරුම් නැත්නම් ඊටත් වඩා සරල ක්‍රමයක් මම ඔයාලට කියලා දෙන්නම්. ඔන්න ඉතින් අද වීඩියෝ එකේ අවසානයේත් අපි ඇවිල්ලා ඉන්නේ. ඉතින් වෙනද වගේම කියනවා මේ කොණ්ඩා ගැටීමේ කලාවට වගේම මේ අත්දැකීම් බෙදා ගන්න හදා ගන්න කැමති නම් මාත් එක්ක එකතු වෙන්න මේ YouTube channel නාලිකාවෙන් මම ඔයාලට වැදගත් දේවල් තමයි ගේන්නේ. ඒ වගේම ඉස්සරහට ඒ කියන්නේ මගේ එදිනෙදා වැඩ කටයුතු මම ඔයාලත් එක්ක share කරගන්නවා. ඉතින්
දිගටම එකතු වෙලා ඉන්න. ඒ වගේම ඔයාලට අවශ්‍ය කරන ඔයාලට උමනා කරන මොන හරි වීඩියෝ එකක් තියෙනවා නම් ඉල්ලන්න. මම දන්න කියන්නේ මගේ අත්දැකීමෙන් මම ඔයාලට කියලා දෙන්නම්. ඒක මගේ විදිහට මම ඔයාලට කියලා දෙන්නේ. ඒ අත්දැකීම මම ඔයාලට බෙදාගන්න කැමතියි. මේ ඉස්සරහටදී මම මේ නාන්දා ඔයාලට බලන්න ආසයි හිතෙන වීඩියෝ කරනවා දිගටම. ඉතින් අපි ගිහින් එන්නම් අද. ඔයාලා හැමෝටම ජය වේවා.